සුද්ද හොඬ. Yeah. සුද්ද හොඬ. සුද්ද හොඳ, සුද්ද හොඳ. කතා විතරයි බන් වැඩක් නෑ. ලොක්කු කතා, ලොක්කු කතා අන්තිමට ළඟ නෑ. උඹ සුද්ද හොඳයි ෂර්ට් එක ඉරන් කරලා කතා කරන විදියට DHD එකක් තියෙනවා. Facebook එකේ කෝ දානවා මනුස්සකම කියලා. ඒත් යාළුවෝ වැරදුනා මට වැඩක් තියෙනවා කියලා පන්සලට යනවා, දානේ දෙනවා, ෆොටෝ දානවා. මං හොඳයි කියලා ස්ටෝරි එකක් දානවා. ගමේ උත්සව වලට ෆ්‍රොන්ට් සීට් ඒත් කවුරු හරි මැරුණම බිසි කියලා මියු. සුද්ද හොඳ, සුද්ද හොඳ. ඒක නාටකයක්. සුද්ද හොඳ. ඒක වෙස් මුහුණක්. අපි රස්තියාදු ඒත් ඇත්ත ඔය සුද්ද හොඳ. ඒක බොරුවක්. මල්ලි බොන්න එපා කියලා උපදෙස් දෙනවා. හවස් වෙලා ක්ලබ් එකේ උඹම ඉන්නවා. ගෑනුන්ට ගරු කරන්න කියලා ලෙක්චර් දෙනවා. DM එකේ යවන මැසේජ් අපි දන්නවා. උඹට නමක් තියෙනවා, තනතුරක් තියෙනවා, උඹට බැංක් බැලන්ස් තියෙනවා, කාර් එකක් තියෙනවා. ඒත් මනුස්සකම සීරෝ බන්. අපිට නෑ ඒත් අපි සැප රසෙන් බන්. උඹේ සුද්දකමෙන් බඩගින්න නිවෙනවද? උඹේ හොඳකමෙන් කඳුළු පිහෙනවද? නෑනේ ඒකට ඕන අපි වගේ රස්තියාදු උන්. දිලා කියන්නේ රස්තියාදු. නමට කැත එඩට ලස්සනයි. උඹ කියන්නේ සුද්ද හොඳ නමට ලස්සනයි වැඩට කැතයි. අන්තිම හුස්මේදී අහපන්කෝ කවුද ළඟ හිටියේ කියලා උත්තරේ එන්නේ එකයි, රස්තියාදු උන් කියලා. ඔව් අපි රස්තියාදු ඔව්..